ගයිස්, කොහොමද ඔයාලට? ඔන්න අපි හම්බන්තොට ගියපු ට්‍රිප් එකේ සෙකන්ඩ් බ්ලොග් එක තමයි මේක. ඉතින් අද වීඩියෝ එකෙන් මං ඔයාව හම්බන්තොට තියෙන විශේෂ තැන් දෙකකට එක්කන් යනවා. මුලින්ම අපි යන්නේ මත්තල එයාපෝට් එක බලන්න. එයාපෝට් එකට ඇතුල් වෙනකොටම මේ වගේ යකඩ වලින් හදපු ලොකු මොනරෙක් ඉන්නවා. එතනින් ඉස්සරහට යනකොටම මගේ පර්යන්තය හා ප්‍රභූ පර්යන්තය පෙන්නලා දීලා තියෙනවා. ඉතින් මෙතන පාකින් වලට රුපියල් 150ක ටිකට් එකක් ගන්නවා. ආය ඇතුළට යනකොටත් වෙනම ටිකට් එකක් ගන්න ඕනේ. එකසිය 50ක ටිකට් එකක් ගන්න ඕනේ ඇතුළට යන්න. ඉතින් මේ විදිහට අපිව චෙක් කරලා තමයි ඇතුළට ගන්නේ. දකුණු පළාතේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ හෙක්ටයාර් 2000කට ආසන්න අතිවිශාල භූමි ප්‍රමාණයක තමයි මේ ගුවන්තොටුපොළ ඉදි කරලා තියෙන්නේ. 2013 දී තමයි මේ එයාපෝට් එක විවෘත කරලා තියෙන්නේ. දැනට කටුනායක ඉන්ටර්නැෂනල් එයාපෝට් එකට විකල්ප ගුවන්තොටුපොළක් විදිහට මේක කටයුතු සිද්ධ කරනවා. ඉතින් මේ විදිහට මත්තල එයාපෝට් එකත් බලාගෙන අපි ගියා හම්බන්තොට තියෙන තවත් විශේෂ තැනක් බලන්න. ඉතින් දැන් මම ඔයාලව එක්කගෙන යන්නේ දකුණු ආසියාවේ තියෙන විශාලම කුරුළු උද්‍යානය බලන්න. ඉතින් ඇතුල් වෙනකොටම තියෙන මේ ටිකට් කවුන්ටර් එකෙන් අපි ටිකට්ස් ගන්න ඕනේ. මේ තියෙන්නේ අපි ගියපු දවස්වල තිබුණ ටිකට් ප්‍රයිසස්. ඉතින් ඇතුල් වෙනකොටම මෙන්න මේ වගේ ලස්සන ෆ්ලැමින්ගෝස්ලා හිටියා. එයාලා හරිම ලස්සනයි, අර පික්චර් එකක ඉන්නවා වගේම ලස්සනට හිටියා. මේ කුරුල්ලා නිකන් අර හැරි පොටර් එකේ ලියුම් අරගෙන එන්නේ එයා වගේ නේද?
මේ ඉන්න වික්ටෝරියා ක්‍රවුන් පිජන් මෙයාලා තමා ලෝක විශාලම පරවි විශේෂය. මේ බර්ඩ්ස් පාක් එක ඉදි කරලා තියෙන්නේ අක්කර 35ක වගේ ලොකු භූමි ප්‍රමාණයක. මෙතන පක්ෂී විශේෂ විතරක් 180කට අධික ප්‍රමාණයක් ඉන්නවා. ඔක්කොම කුරුල්ලෝ 3000කට වඩා වැඩි. ඒ වගේම මේ පාක් එක උදේ 6 ඉඳන් හවස 6 වෙනකම් ඕපන්. මේ ඉන්න පැස්බරාලා මෙයාලා තමා දැනට ලෝකයේ ජීවත් වන විශාලම පක්ෂියා වගේම ලොකුම බිත්තරේ සහිත කුරුල්ලත් ඒ වගේම ලෝකයේ වේගයෙන්ම දුවන්න පුළුවන් කුරුල්ලත් පැස්බරා. ඉතින් මම ආසාවෙන්ම හිටියේ මෙන්න මේ දෙයට. මෙතන තියෙනවා බර්ඩ්ස්ලට ෆීඩින් ඒරියා එකක්. ඒකට රුපියල් 1500ක් අය කරනවා. ඉතින් මම ආසාවෙන් හිටියට හරිම බයෙන් තමයි ගියේ. ඉතින් මගේ වීඩියෝ එක මම මේ විදිහට ඉවර කරනවා. මගේ කලින් වීඩියෝ එකට මට හොඳ ෆීඩ්බැක් එකක් හම්බුණා. ඉතින් ඒකට ඔයාලා හැමෝටම thank you so much. ගිහින් යන්නම්. bye.